ඒක හරි ගියේ නෑ. ඉතින් ඒ වුණාට ඉතින් මට හොඳ කෙනෙක් හම්බුණා. ඉතින් ඒක මට සතුටක්. අර මං ඒ ඉඳපු විදියත් එක්ක වෙන්නේ නැති මට මේ ඒ දේ වෙන්නේ නැත්තේ ගොඩක් දුරට. අනිත් එක තමයි කියන්න ඕන මේ දැන් ලව් ෆෙයා එකක් අරන් යනකොට ගොඩක් අය හිතනෝනේ නෑ මේක තමයි අපි මැරි කරන්න කියලා. ඉතින් එහෙම වෙන්නේ නෑ කාට. ගොඩාක් දුරට වෙන්නේ නෑ ඒක. අනිත් එක දැන් මම ගැන මම අර කලින් කියනා වගේ මමත් ඒ කාලේ ෆෙයා එකක් නැවතිලා ප්‍රශ්න ඇවිල්ලා එතකොට අපිට පුද්ගලයා වශයෙන් ගත්තාම දුක කියන එක අනික ආදරේද ලැබෙන දුක ගොඩක් වැඩිනේ. ඒක දරා ගන්න හරි අමාරුයි. අපි අර ආදරේදී ගොඩාක් වෙලාවට හරිම බැඳීමකින් ඉන්නේ. ඉතින් එහෙම ඉඳලා සාමාන්‍යයෙන් අර ඒ දේ නැති වුනහම එයා බොරුවක් කරා කියලා තේරෙනකොට ඒක ලොකු දුකක්. ඉතින් එහෙම වුණා. එහෙම වෙලා මම ඒක මතක් කරන්න ඕනේ මම බම්බලපිටියේ මම ජොබ් එකක් කරා මගේ ඔෆිස් එකේ මම කැම්පස් එක ඒ කරන කාලේ තමයි මට මගේ බොස් කිව්වේ ඔයාගේ Facebook එකේ සාමාන්‍ය මගේ Facebook එකේ මම ගොඩක් කලාවට මගේ ගොඩක් දැනටත් එහෙමයි ගොඩක් ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් ආවට මම කවදාවත් මම නොදන්න කෙනෙක් නම් ඒක ඇක්සෙප්ට් කරන්නේ නැහැ. හැබැයි මගේ බොස් මගේ Facebook එක ඉල්ලලා කිව්වා මේ මට කුමු කියලා කියන්න ඔෆිස් එකේදී. බොස් කිව්වා කුමු වාගේ මේ FB එක ගේන්නකෝ. දැන් මොකද අය කලින් FA එක බොස් දන්නවා. දන්නවා ඊට පස්සේ ගෙනාම පස්සේ මේ වань 400 ගාණක් රික්වෙස්ට් තියෙනවනේ ඒවා පොඩ්ඩක් මේක ඔයා කැමති මූණවල තියෙනවනම් මේ ඒව ඇක්සෙප්ට් කරලා බලන්න කිව්වා යාළු වෙන්න හම්බ වෙන්න යන්න ඕනේ නිකන් මේ කතා බහ කරන්න chat කරලා Tamanට ගැලපෙන කෙනා ඉන්නවද කියලා බලන්න කිව්වා. ඉතින් එහෙම එක්කෙනෙක් තමයි මෙයා. ඊට පස්සේ කොහොම හරි මෙයා දිගටම chat කරා. මම හිතුවා ඒක සමහර වෙලාවට පැය 4-5 කෝල් එකේ ඉන්නවා. ඇත්තට මං සාමාන්‍යයෙන් මගේ විදියක් තියෙනවා මේ ගැල්ලමගේ පස්සෙන් ගිහිල්ලා ආදරේ කියලා අහන්න තරම් මට කන්ෆිඩන්ස් එකක් නැහැ ඇත්තටම. එහෙම මම පුරුදු වෙලා නැහැ. ඊට පස්සේ දැන් මම දැනගත්තා මට ෆේස් ටු ෆේස් කවදාවත් ගැල්ලමකින් අහන්න බෑ. කැමතිද කොහොමද මට කැමති කියලා අහන්න බෑ. ඊට පස්සේ මං තේරුම් ගත්තා මම මොකද්ද කරන්න ඕන මේකට කියලා. ඊට පස්සේ මගේ Facebook එකේ account එකක් තිබ්බා. ඒකෙන් මම ඇත්තටම බැලුවා මට ගොඩක් දුරට අර කෙනෙක් දැක්කහම මට ටිකක් කියන්න පුළුවන් මෙයා මොන වගේ කෙනෙක්ද කියලා. ඊට පස්සේ දැන් මම මෙයාගේ account එකට log වුණා. log වෙලා ඊට පස්සේ මෙයාගේ profile එකට මම search කරාම ඒ කියන්නේ මෙයා ෆොටෝ එක පෙන්නුවාම පෙනුනහම මම ඒක search කරලා බැලුවාම ඇත්තටම මෙයාගේ පෙනුමෙන් එහෙම කියන්න තරම් දෙයක් නැහැ. උනාට මම අර කලින් කෙනෙක් එක්ක රැවටිච්ච නිසා මම ආයි ගොඩක් දුරට හිතුවා මෙයා කොහොමද මට පෙනුමෙන් එහෙම හරියට හිතන්න බෑ. මෙයාත් එක්ක කතා කරලා බලන්න ඕන. ඒ වුණාට මෙයාට මැසේජ් කරා මෙයා රිප්ලයි කරේම නැහැ. ගොඩක් දුරට රිප්ලයි කරේම නැහැ. ඊට පස්සේ මම හිතුවා මේ ඇත්තටම මෙයාව අමාරුයි මගේ පැත්තට ගන්න. එහෙම කියලා මාත් try එක ඇත්තරියේ නෑ. මම කොහොම හරි මැසේජ් දාලා ඊට පස්සේ මට එක දවසක් ඕන මැසේජ් එකක් දාලා තිබ්බා. මේ මැසේජ් එක දාලා තිබ්බා මට ගොඩක් එදා මාර විදිහට සතුටක් ආවා. මොකද මෙයා මට ආන්සර් එකක් හම්බෙච්ච නිසා කියලා. ඊට පස්සේ කොහොම හරි මෙයාගෙන් ඊට පස්සේ